පොඩි අය වලින් බලලා බලලා එපා වෙලාද? ලොකු එකකින් බලන්න ආසයිද? එහෙමනම් අපි ගාව තියෙන සුපිරි අයිටම් එක. මේ Samsung ලගේ XWS TV DO 8000 4K Smart TV එක. කලින් තිබ්බ බඩි ඩිසයින්ස් වගේ නෙමෙයි. මේකට දීලා තියෙන්නේ ප්‍රීමියම් එයාර් ස්ලිම් ඩිසයින් එකක්. බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට HDMI ports තුනක්. ඒ තුනෙන් එකක් ARC port එකකට ඉන්ක්ලූඩ් වෙනවා. ඒ වගේම USB port දෙකක්, LAN port එකක්, ඔප්ටිකල් පෝට් එකක්, RF input එකක් සහ built-in Wi-Fi සහ Bluetooth connection එකකුත් බලා ගන්න පුළුවන්. Casual gamers ලට සහ movie lovers ලා වෙනුවෙන්ම motion accelerator සහ auto low latency mode එකද ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. කූල්ම පාර්ට් එක තමයි Samsung Smart View සහ Apple AirPlay 2 කියන ඔප්ෂන් සපෝට් කරන නිසා ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ලේසියෙන් ෂෙයා කරන්නත් පුළුවන්. ඒ වගේම Samsung DeX කියන ඔප්ෂන් එක Samsung users ලට විතරයි මේක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ. ඒකේ S10 Note 10 කියන සීරීස් වලින් onwards තමයි ඒ ඔප්ෂන් එක ඔයගොල්ලන්ට යූස් කරගන්න පුළුවන්. තවත් කූල්ම පාර්ට් එකක් තමයි මේ TV එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් handy solar cell remote with voice assistant. මේ TV එකත් එක්ක ඔයගොල්ලන්ට පවර් කේබල් එකයි රිමෝට් එකයි ස්ටෑන්ඩ් එකයි ඒ වගේම යූසර් මැනුවල් එකකුත් හම්බ වෙනවා. මේ වොරන්ටි එක ගැන කතා කරනවා නම් 1 year comprehensive plus 2 year service warranty එකත් එක්ක total 3 years JX exclusive seller warranty එකකුත් cover වෙනවා. මේ ඩිස්ප්ලේ sizes ගැන බලනවා නම් 55 to 85 inches වෙනකන් ඔයගොල්ලන් ඩිස්ප්ලේ sizes varieties බලා ගන්න පුළුවන්. මේකේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එක වෙන්නේ just 192,000 only. එහෙනම් මොකක්ද? හොඳ ප්‍රොඩක්ට් එකක්, හොඳ ප්ලේස් එකක්, හොඳ කස්ටමර් සර්විස් එකක් බලාපොරොත්තු වෙනවා නම් බම්බලපිටිය ඩුප්ලිකේෂන් රෝඩ් එකේ තියෙන JX.lk එකට විසිට් කරන්න. තවත් ඉන්ෆර්මේෂන්ස් දැනගන්න නම් පහළින් පෙනෙන හොට්ලයින් නම්බර් එකට කෝල් එකක් දෙන්න. අලුත් වීඩියෝ එකකින් මීට් වෙන්න අපිව ෆලෝ කරලා තියාගන්න.